යාළුවනේ අද මම ඔයාලට පෙන්වන්න යන්නේ තවම සුන්දර පන්සලක්. මේ මගේ වාඩියේ ඉඳලා කිලෝමීටර් 3ක් විතර වගේ දුරින් තියෙන සියලු සුන්දරත්වයට ඉතාම හොඳින් දැනෙන විහාරස්ථානයක් සේරුල මංගල රජමහා විහාරස්ථානය ගැන කෙටි වීඩියෝ එකක් කරන්නේ, ෂෝට් වීඩියෝ කරන හින්දා මේ බලමු ඇතුළට ගිහිල්ලා. ඉතින් මේ ලස්සනට මේන්ටේන් කරනවා, මාරම ලස්සනට මේන්ටේන් කාර් කරගෙන යනවා. මේ තමයි ප්‍රධාන පිවිසුම, ඉතින් තමයි ඇතුල් වෙන්නේ. යමු ඇතුළට ගිහිල්ලා බලමු. අනිත් බෑ මේ වෙද්දි මේ පොඩි වැඩසටහනක් කරගෙන යනවා. මේ කට්ටියක් ඇවිල්ලා ඉතින් මේ පැත්තෙන් යන්න බෑ. මේ කට්ටිය මේ ලස්සනටම ඉතින් මේ වැඩසටහන කරගෙන යනවා. ඔයාලටත් ඇවිල්ලා මෙහෙම වැඩසටහනක් කරන්න ඕනෑ නම් ඉතින් මේ නතර වෙලා ඉඳලා කරලා යන්න පුළුවන්. පුළුවන් විදියට සහයෝගයක් දෙන්නම් එන්න ඉතින්. මේ ඉඳලා මේ කාලා බීලා කරලා වෙලා මේ තැනට ඔයාලට ඒ පාන්දර තේ වටනවා නම් ඒ තැනට අරන් යන්න ඉතින් සහයෝගයක් දෙන්න පුළුවන්. නෑ යාළුවනේ තට්ටු 7. මේකේ තියෙනවා ඇතුලේ පෞරාණික පිළිම වහන්සේ කෙනෙක්. ඒ ගැන වීඩියෝ එකක් පස්සේ මං ඔයාලට දාන්නම්. මේ ඉතින් මේ ෂෝට් වීඩියෝ කරන ඉඳ ලොකු.